ඔන්න යාළුවනේ ටිමිෂ්වාරා වල ඉන්න මල් වලට ගොඩක් ආස යාළුවන්ට නියම අවස්ථාවක් දෙනවා. මං දැන් ඉන්නේ මෝල් යුලියස් ගාඩන් එකේ. ගොඩක් අය දන්නවා ඇති ටිමිෂ්වාරා වල යුලියස් මෝල් එක ළඟ තියෙන යුලියස් ගාඩන් එක. ලස්සනම ලස්සන මල් ගොඩකින් මමත් වට වෙලා ඉන්නේ. මල් එක්සිබිෂන් එකක් දාලා තියෙනවා. මේක තියෙන්නේ මැයි 16 17 18. ඉතින් අද මම ආවේ 17 වෙනිදා. ඉතින් 18 වෙනකන් හෙට වෙනකන් තියෙනවා. ඉතින් ඔන්න හෙට වෙනකන් අවස්ථාව තියෙනවා මල් වලට ආස අයට ඇවිත් බලන්න. මාරම ලස්සනයි. හැම මලක්ම තියෙන්නේ ෆ්‍රෙෂ් මල්. හැම එකක්ම ෆ්‍රෙෂ් මල්. බලද්දි නම් හිතෙන්නේ ප්ලාස්ටික් කියලා. නමුත් නැහැ. ඇත්තම මල් තියෙන්නේ. ඒ නිසා තමයි මේවා දවස් 3කට විතරක් තියෙන්නේ. මොකද වැඩි දවස් තියාගන්න බෑනේ කඩලා. මේ තල වෙන හින්දා. ඉතින් ෆොටෝ එකක් ගන්න එහෙම නැත්නම් ඒක රස විඳින්න ඇත්තටම මාර ලස්සනයි. පාටින් පාට ගොඩක් ඒවා දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලටත් අවස්ථාව තියෙනවා. හැබැයි හෙට වෙනකන් 18 වෙනිදා විතර වෙනකන් විතරයි තියෙන්නේ මැයි. ඉතින් ඔයාලට ෆ්‍රී ටයිම් එකක් තියෙනවා නම් ඇවිල්ලා බලන්න පුළුවන්, ෆොටෝ ගන්න මාරම ලස්සනයි. මං ඔයාලට පෙන්නන්න, ඔයාලට පුළුවන් වීඩියෝ එකේ බලන්න. Life's a tune, sing it till we break. Concrete warm under my bare feet. Crowds moving like a මේ එක්සිබිෂන් එක මෙයාලා දාන්න හේතුවත් දැන් වින්ටර් එක ඉවරයි, දැන් සමර් එක පටන් අරන් තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි, මොකද වින්ටර් එකේ අපිට මල් දකින්න නෑනේ. නමුත් සමර් එකේදී ගොඩක් ලස්සන මල් ගොඩක් දකින්න තියෙනවා. ඒ හින්දා තමයි දවස් තුනක මේ වගේ එක්සිබිෂන් එකක් දාලා තියෙන්නේ මෙයාලා. Someone's cooking love.